ජීවත්ව සිටින්නා වූ මිනිසුන්ගේ ජීවිතයට බලපාන්නා වූ අපල උපද්‍රව, මාරක අපල උපද්‍රව ආදී සියල්ලක්ම ජීවිතයෙන් දුරු වේවා යන ප්‍රාර්ථනාව පෙරදැරි කරගෙන මේ පින්වතුන් ගමන් කරනු ලබන්නේ කුසිනාරා නුවර උපවර්තන සල් උයන තුල පිහිටියා වූ ලොවුතුරා බුදු පියාණන් වහන්සේගේ ඒ උතුම් වූ ශ්‍රී දේහය තැන්පත් කර ඇති ස්ථානයට මේ සුගත සළුව සමග මේ පරිස්කාර පූජා කිරීමටයි. රවි චන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු කියන්නා වූ නවග්‍රහයන්ගෙන් ඔබගේ ජීවිතයට ඇතිවන්නා වූ සියලුම මාරක අපල උපද්‍රව දෝෂ දුරු වේවා.